මේ පාර බුල් මාකට් එක පටන් ගන්න තියෙන්න කියලා අපිට හිතන්න පුළුවන් කාරණා කීපයක් අපි අද වීඩියෝ එකේ කතා කරමු. ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒ නිසා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. වීඩියෝ එකේ අන්තිමට තමයි මම ගොඩක්ම වැදගත් කාරණයක් ඔයාලට කියන්නේ. හරි. මම මේ ඉන්නේ Bitcoin monthly chart එකේ. මේ monthly chart එකට ආවට පස්සේ ඔයාලට පේනවා Bitcoin එකේ lowest ලෙවල් එක ආවේ 16000 අවට ලෙවල් එකනේ. එතන ඉඳන් ගත්තට පස්සේ ඔයාලට පේනවා monthly candle 4ක් green candle වෙලා තියෙනවා. බලන්න 1 2 3 4යි. Bitcoin chart එකේ ඉතිහාසයේ monthly candle 4ක් එක දිගට green candle වලින් close වුණොත් එහෙම ඒ monthly candle 4ෙන් පළවෙනි monthly candle එක හැදුනේ lowest amount එක කවදාවත් ආයේ touch කරලා නැහැ. ඒ කියන්නේ බුල් මාකට් එක පටන් ගත්තා කියලා තමයි ඒකෙන් පෙන්වන්නේ. අපි මේක පොඩ්ඩක් ඉතිහාසයේ පස්සට ගිහිල්ලා බැලුවොත් එහෙම මෙන්න මෙතන බලන්නකො මේ 2019. මෙතන බලන්න monthly candle 1 2 3 4යි. ඊට පස්සේ cash එකක් ආවට මේ lowest level එක take over කරලා නැහැ. ඊට පස්සේ අපි තව පල්ලෙහාට ගියොත් එහෙනම් මෙන්න මේ level එක බලන්න 2015. monthly candle 1 2 3 4යි. right ඊට පස්සේ කෙලින්ම bull market එක පටන්ගෙන තියෙනවා. right මේ හැම තැනදීම monthly candle 4ක් හැදුනට පස්සේ ඒ පළවෙනි monthly candle එකේ lowest level එක කවදාවත් ආයේ touch කරලා නැහැ. right මේ 2012 right මුල්ම කාලේ බලන්න monthly candle 1 2 3 4ක්. right ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක තමයි දැන් Bitcoin එක තියෙන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න මේකේ වැදගත් දෙයක් තියෙනවා. right ඒ කියන්නේ මම මේ කීවයි කියලා මම මේ කියන්නේ අද ඔයාගේ තියෙන සේරම සල්ලි දාලා Bitcoin buy කරන්න ඕනේ කියලා. මේ bull market එක දැන් පටන් ගන්න තියෙන්නේ. අපි Bitcoin buy කරමු කියලා කියන්න නෙවෙයි මම මේ වීඩියෝ එක කරන්නේ. හැබැයි ඊට වඩා ලොකු දෙයක් මේකේ තියෙනවා. මම ඔයාලට ඉස්සරහට කියන්නම් වීඩියෝ එකේ අපි කොහොමද plan කරන්න ඕන කියලා. ඉස්සරහදී මේ bull market එකෙන් උපරිම ප්‍රයෝජන ගන්න. හරි ඉතින් ඔන්නක තමයි පළවෙනි කාරණය. right monthly candle 4ක් හැදලා තිනවා. මේ කාරණා කීපයක් තියෙනවා. අපි පිළිවෙලට කතා කරමු. එතකොට අනෙක් කාරණේ තමයි මේ bad news market එකට affect කරන්නේ ගොඩාක් අඩුයි. right අපි 2022 වගේ ගත්තොත් එහෙම මොන හරි bad news එකක් ආව ගමන් crypto market එක 20-30% නැත්නම් 50% විතරම crash වුණ අවස්ථා තියෙනවා. නමුත් දැන් බලනකොට මේ bad news එනකොට market එක ගොඩක් react කරන්නේ නැහැ. විශේෂයෙන් පටන් ගත්තොත් මේක මුලින්ම පටන් ගත්තේ මේ Silicon Valley Bank එකේ crisis එකත් එක්ක. ඒක crisis එක ආවට Bitcoin එක මේ වෙන මේ level එකට විතර ඇවිල්ලා අතර වුණා. right 19000ට තමයි අන්තිමට වැටුනේ. right ඊට පස්සේ මේ ළඟදී ඔයාලා දන්නේ නැතුව ඇති මේ curve finance එකේ ප්‍රශ්නයක් ආවා. මිලියන 93ක විතර ප්‍රශ්නයක් ආව curve finance එකේ. ඒක මුළු DeFi system එකම ලොකු ප්‍රශ්නයකට දැම්මා. right curve finance එකේ ආපු ඒ bridge එකත් එක්ක නමුත් මාකට් එක රියැක්ට් කරේ නැති තරම්. right ඔයාලා උනත් දැන් දන්නේ නැතුව ඉතින් ඒක. ඒ කියන්නේ මාකට් එක ඒක රියැක්ට් කරේ නැහැ. නමුත් මේ වගේ නිවුස් එකක් මේ බුල් මාකට් එකේ අන්තිමට ආවනම් මාකට් එක ලොකු ක්‍රෑෂ් එකක් එනවා. ඉතින් අපි Bitcoin ඉතිහාසය බැලුවට පස්සේ මේ වගේ නිවුස් වලට මාකට් එක රියැක්ට් කරන්න අඩු වෙගෙන යනවා කියන්නේ බුල් මාකට් එක පටන් ගන්න ඕන මෙන්න. නැත්නම් බුල් මාකට් එක පටන් ගත්තා කියලා තමයි කියන්නේ. ඔය තමයි දෙවෙනි කාරණේ. ඊට පස්සේ තමයි තුන්වෙනි කාරණේට අපි එන්නේ. ඒක තමයි මේ institutional money මාකට් එකට එන්න ඕන මෙන්න තියෙන්නේ. විශේෂයෙන් මේ BlackRock එක Fidelity වගේ ආයතනත් එක්ක ගත්තට පස්සේ ඒවා මාකට් එකට ඒ වගේ සල්ලි ඩොලර් ට්‍රිලියන ගණන් ඒ BlackRock කියන ආයතනයේ ලෝකෙ තියෙන ලොකුම ආයතනයක්. ඒකේ ඩොලර් ට්‍රිලියන ගණනක් දැන් මාකට් එකට එන්න ළඟයි. right ඒ වගේ ආවොත් right නැත්නම් මේ වගේ එන්න ළඟ තත්ත්වයක තියෙනවත් කියන්නේ මේ බුල් මාකට් එක පටන් ගත්තා කියලා අපිට හිතන්න පුළුවන්. නැත්නම් බුල් මාකට් එක පටන් ගන්න ඕන්න මෙන්න තියෙන්නේ කියලා අපිට හිතන්න පුළුවන්. ඊට පස්සේ තවත් වැදගත්ම කාරණයක් තමයි මේ Bitcoin mine කරන miners. right miners කියන්නේ මේ ගෙවල් ඇතුලේ පොඩි miners තියාගෙන mine කරන අයට නෙවෙයි මම කියන්නේ. ලොකු කම්පැනි විදිහට Bitcoin mine කරන ආයතන ගොඩාක් bullish මේ වෙලාවේ. ඒකට ප්‍රධාන හේතුවක් තමයි hash rate එක all time high තියෙන්නේ. right මේ මං වීඩියෝ එක කරන වෙලාවේ hash rate එක all time high තියෙන්නේ. ඒ හින්දා ගොඩක් profitable mining කියන එක මේ අවස්ථාවේදී. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ hut8 කියන කම්පැනි එක ගත්තට පස්සේ HUT8 right ඔයාලා ඕන ඉන්ටර්නෙට් එකේ search කරලා බලන්න. ඒ කම්පැනි එක ගත්තට පස්සේ
එයාලා අලුතෙන් මයිනර්ස් ඩිප්ලොයි කරලා තියෙනවා රයිට්. ගොඩාක් මයිනර්ස් ඇඩ් කරලා තියෙනවා. එයාගේ මම දන්න විදිහට බිට්කොයින් 9000 ගාණක් තියෙනවා බිට්කොයින් එක කම්පැනි එකේ. එතකොට එයාලා එහෙම කියන්නේ තනිකර එයාලා හොඩල් කරනවා කියලා බිට්කොයින් සෙල් කරන්නේ. එයාලගේ මිලියන 160 ගාණක් එයාලගේ ප්‍රොෆිට් එක ගිය අවුරුද්දේ. ගිය අවුරුද්ද නෙවෙයි 2023 මුල් කාර්තුවේ ප්‍රොෆිට් එක ඩොලර් මිලියන 160 ගාණක්. මේක එයාලගේ මේක ප්‍රධාන ආයතන බිට්කොයින් මයින් කරන. මේක යාලා ගිය අවුරුද්ධ ගත්තට පස්සේ 2022 ගත්තට පස්සේ ඊට සමාන ප්‍රමාණයක් තමයි මිලියන 160 ගාණක් මට හරියට මතක නැහැ ඒක. රයිට්. ඒ 2023 මුල් කාලෙදී මේක එලා හොයලා තියෙනවා. ඒ හින්දා මෙයාලා ගොඩක් බුලිෂ් මයිනර්ස්ලා මේක ගොඩාක් හේතුවක් වෙනවා බුල් මාකට් එකක් ඉස්සරහට අරගෙන යන්න. ඊට පස්සේ තවත් වැදගත්ම කාරණයක් තමයි මේ මැක්‍රෝ එන්වයරන්මන්ට් එක දැන් සෙටල් වෙගෙන යන්නේ. right ඒකෙන් දැන් ගොඩක් ප්‍රශ්න තිබුණානේ මැක්‍රෝ එන්වයරන්මන්ට් එක කියලා කියන්නේ දැන් US economy එක right world market එක ගත්තට පස්සේ ගොඩාක් bad news තිබුණේ right ගොඩාක් bad තත්ත්වයක තමයි තිබුණේ දැන් US වල ඉන්ෆ්ලේෂන් එක ගත්තහම වුණත් දැන් ටික ටික ඒක රිකවර් වෙගෙන යනවා right ඒක ෆේක් විදිහට වෙන්නත් පුළුවන් නමුත් රිකවර් වෙගෙන යනවා ඉන්ෆ්ලේෂන් එක අඩු වෙගෙන යනවා right එතකොට මේ මැක්‍රෝ එන්වයරන්මන්ට් එක පොඩ්ඩක් සෙටල් වෙගෙන යන්නේ right මැක්‍රෝ එන්වයරන්මන්ට් එකත් බලපානවා බිට්කොයින් එකේ බුලිෂ් කම නැත්නම් බිට්කොයින් එකේ බුල් මාකට් එක ඉස්සරහට අරගෙන යන්න. හැබැයි ඔයාලා හිතේ තියාගන්න ඕන ප්‍රධානම දෙයක් තමයි මේ බුල් මාකට් එක පටන් ගත්තා කියලා. දැන් මාකට් එක මෙතන ඉඳන් right දැන් මේ මම ඉන්නේ ඩේලි කැන්ඩල්ස් වල දැන් මම මේ ඉන්නේ ඩේලි chart එකේ බිට්කොයින් එකේ දැන් බුල් මාකට් එක දැන් පටන් ගත්තා කියලා බුල් මාකට් මෙහෙම යන්නේ නැහැ උඩට right මේක ගොඩාක් වොලටිලිටි එකක් එනවා. ඒ කියන්නේ බුල් මාකට් එක පටන් ගත්ත ගමන් ලොකු වොලටිලිටි එකක් එනවා. ඒකට හේතුව තමයි මේ ෆෙන්ස් එකේ ඉන්න අය. ඒ කියන්නේ බුල් මාකට් එක පටන් ගන්නද නැද්ද කියලා ඔය මේ හිතා ඉන්න අය මාකට් එකකින් අයින් කරන්න මාකට් එකේ ලොකු ක්‍රෑෂ් එකකට එන්න පුළුවන්. විශේෂයෙන් මේ සතියේ ඊළඟ සතියේ හැම වුණත් මාකට් එක ලොකු ක්‍රෑෂ් එකකට යන්න පුළුවන්. සමහරට මේ පල්ලටම ඇවිල්ලා මේ 25000 ලෙවල් එකටම ටච් කරලා අප් වෙන්න පුළුවන්. right එහෙම වෙන්න අවශ්‍යයි බුල් මාකට් එකක් පටන් ගන්න. ඒ නිසා අපි මෙතනින් ඩෝන් ගාලා අපි ගාව තියෙන සීරම සල්ලෙල මෙතනින් බයි කරන්නේ අපේ රිස්ක් එක හරියට මැනේජ් කරගන්න ඕනේ. එතකොට දැන් අපි 2019 20 විතර 2020 විතර ගත්තට පස්සේ ලොකු ක්‍රෑෂ් එකක් ආයේ පල්ලට ගියා. right දැන් මෙතෙන් උනත් ආපහු මෙන්න මේ ලෙවල් එකට මම මේක අපේ Patreon group එක ඇතුළේත් කතා කරා. මෙන්න මේ ලෙවල් එකට මුණත් යන්න පුළුවන් right මෙන්න මේ 10000 ලෙවල් එකට මුණත් යන්න පුළුවන් ඒ හරිය ටේක් ඕවර් කරලා අප් වෙන්න පුළුවන් ඒක ඩබල් බොටම් එකක් වගේ මෙහෙම හදලා මේ වගේ ඩබල් බොටම් එකක් හදලා මාකට් එක අප් වෙන්න පුළුවන් ඒ නිසා මේවත් හිතේ තියාගෙන ඉන්න එකපාර අප් වෙන්නේ නැහැ right එකපාර අප් වෙන එකත් එච්චර හොඳ දෙයක් නෙවෙයි දැන් මාකට් එක මෙහෙම අප් වෙනවට වඩා මම කැමති පල්ලට ඇවිල්ලා මෙහෙම අප් වෙන්න right ඒක තමයි ගොඩක් හෙල්ති මාකට් එකට එකපාර ඔහම අප් වුණත් කොහෙන් හරි පුල් බෑක් එකක් ඇවිල්ලා කරෙක්ෂන් එක ලොකු කරෙක්ෂන් එකක් එන්න පුළුවන්. ඒක නිසා හොඳට හිතේ තියාගන්න මේක ස්මූත්ලි යන ගමනක් නෙවෙයි. අනිවාර්යයෙන්ම මේකේ ලොකු කරෙක්ෂන්ස් එන්න පුළුවන්. right? ඒක හොඳට හිතේ තියාගන්න ඕනේ. එතකොට අපි කොහොමද මේ බුල් මාකට් එකෙන් ප්‍රොෆිට් ගන්න? බුල් මාකට් එකෙන් ප්‍රොෆිට් ගන්න තියෙන ප්‍රධානම සාධකයක් තමයි බ්ලූ චිප්ස් කොයින් වල ඉන්වෙස්ට් කරන එක. එතකොට මෙහෙමයි අපි ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ කොයින්ස් වර්ග දෙක තමයි බිට්කොයින් ඉතීරියම්. ඒකත් අපි ඩොලර් කොස්ට් ඇවරේජ් කරන්න ඕනේ. ඒ කියන්නේ මම පර්සනලි කරන දෙයක් තමයි මම ගොඩක් ඒ කියන්නේ ඇග්‍රෙසිව්ලි ඩොලර් කොස්ට් ඇවරේජ් කරන බිට්කොයින් එක මේ වෙලාවේ. right මේක Patreon group එක ඇතුලේ මම දැන් මාසයක් තිස්සේ කියනවා. නමුත් මම අද ඔයාලට ඒක කියන්න. මම ඩොලර් 500න් 500 බිට්කොයින් බයි කරනවා right ඒක කියන්නේ 29000ට වැටෙනකොට මම 29000න් බිට්කොයින් බයි කරනවා ඒකලා 28500ට වැටුනොත් එතන බයි කරනවා 28000න් බයි කරනවා 27500න් 27000න් 26500න් ඔහොමම බිට්කොයින් එක පල්ලට වැටුනොත් හැම ඩොලර් 500කින්ම මම බිට්කොයින් බයි කරනවා ඉතින් මම තාම බයි කරන්න පටන් ගත්තේ නෑ ඒ බයි කරන ලෙවල් එකේදී මම ඉතීරියමුත් බයි කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ අනිත් blue chips coins right layer 2 coins වගේ ඒ coins නිතරම අපි බයි කරන්න ඕනේ. හැබැයි එහෙම coins බයි කරනවා කියලා ලෝකේ තියෙන හැම coin එකක්ම බයි කරන්න යන්න එපා. මොකද අපි බයි කරන්න ඕනේ අපිට manage කරගන්න පුළුවන් coin ප්‍රමාණයක්. සාමාන්‍ය coin 10ක් right සාමාන්‍ය 5-10ත් අතර ගොඩක් රිස්ක් එකක් ගන්න පුළුවන් නම් coin 15ක් විතර යනකම් වුණත් කමන්නේ. ඒ coins ටික තමයි අපි buy කරන්නේ. මම පුද්ගලික ගොඩක් invest කරන්නේ blue chips coins වල උඩ තියෙන level ඒ කියන්නේ top 20 coins වල සාමාන්‍යයෙන් coins 10ක 12ක තමයි මගේ
කැපිටල් ගොඩක් ඩිප්ලොයි කරලා තියෙන. ඊට අමතරව මම 100x යයි කියලා හිතන කොයින්ස් කීපයක් තෝරගෙන කැපිටල් එකෙන් පොඩි percentage එකක් ඒවට දානවා. දැන් මේ දවස්වල මම මාකට් එක ගොඩක් අධ්‍යයනය කරගෙන යනවා. ඒ වගේ 100x ඒ කියන්නේ 100 ගුණයකින් price එක වැඩි වෙන්න පුළුවන් කියලා හිතන කොයින්ස් ඊළඟ බුල් මාකට් එකේදී මම ඇනලයිස් කරගෙන ගිහලා ඒවා තෝරගන්නවා. right? ඒවා තෝරගෙන ඒ වගේ ඉන්වෙස්ට් කරනවා. ඉතින් මම ඔයාලට තව වීඩියෝ එකක් අරන් එන්නම් තව දවස් කීපයකින් මේ බුල් මාකට් එකකදී අපි හරියටම කොහොමද ප්‍රොෆිට් ගන්න දැම්ම ඉඳන් ප්ලෑන් කරන්න කියලා. මේක වෙනම වීඩියෝ එකකින් කතා කරනවා නම් වඩා හොඳයි. මොකද ගොඩක් දේවල් කියන්න තියෙන නිසා මේ බුල් මාකට් එක හරියට පාවිච්චි කරොත් බුල් මාකට් එක හරියට ප්ලෑන් කරොත් ඔයාට ඔයාගේ වෙල්ත් එක ගොඩක් වැඩි කරගන්න පුළුවන්. හැබැයි ඒකට හොඳ නොලෙජ් එකකින් හොඳ ටෙක්නිකල් ඇනලයිසිස් නොලෙජ් එකකින් හරියට මේ ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට් ඇනලයිස් කරලා රයිට් ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කරලා ඒ වගේ හොඳ ප්‍රොජෙක්ට්ස් තෝරගෙන ඉන්වෙස්ට් කරන්න ඕනේ. එහෙම කරොත් අපේ කැපිටල් එක අපේ පෝර්ට්ෆෝලියෝ එක දෙගුණ තුන්ගුණ කරගන්න පුළුවන් ඊළඟ බුල් මාකට් එකේදී. ඉතින් මේවා සේරම ගැන මම කතා කරනවා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා කැමති නම් Patreon group එකත් එක්ක එකතු වෙන්න. මම personally කරන trades ඔයාලට බලා ගන්න ඕන නම් right මම personally trades වලට enter වෙන වෙලාවල් මම Telegram channel එක හරහා ඔයාලට දෙනවා. ඒ වගේම මම daily market analysis කරලා ඔයාලට වීඩියෝ එකක් දානවා. ඔයාලට ගොඩක් දේවල් ඒකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ හැමදේම ඔයාලට හම්බ වෙනවා Patreon group එකත් එක්ක එකතු වුණොත්. Patreon group එකේ links මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. අනෙක් වැදගත්ම දේ තමයි මේ crypto market එකේ තියෙන news right. එතකොට මට වීඩියෝ එකකින් කරන්න ගොඩක් වෙලා යනවනේ. එතකොට මොනවා හරි අලුත් news right මොනවා හරි අලුත් technical analysis සේරම මම SA Trading Academy Facebook page එකේ Instagram එකේ TikTok එකේ දානවා. ඒවා අනිවාර්යෙන් follow කරන්න. ඒ වගේ links මම පල්ලෙහා description එකේ දාන්නම්. හරි. එතකොට ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් තව වීඩියෝ එකක් මම මෙතන end screen එකේ දාන්නම්. ඒකත් ගිහිල්ලා බලන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.